මේ ආරංචිය සුබයි කියලා පිටිපස්සේ තියාගෙනම අපි පටන් ගත්තේ. ආරංචිය සුබයි කියලා පෝස්ටරයක් දැකපු ගමන් ගොඩාක් අයට ලොකු කලබලයක් ඇති වුණා. ගමටත් කිරි, රටටත් කිරි, ඕෂණයෙන් පිරි සූර්ය කිරි. රටට සුභාරංචියක් එනවා කියපු ගමන් සජබයට අසුබයි. රටට සුභාරංචියක් එනවා කියපු ගමන් මාලිමාවට අසුබයි. අර පක්ෂාභාගයේ ඉත්තෑව දුවනවා වගේ සමහර අයට. භූමිතෙල් ගහපු ගැරඬින්ටත් වඩා අමාරුයි ඉත්තෑව දුවනකොට. රටට සුභාරංචියක් එනවා කිව්වහම ඒකට ප්‍රශ්න සහගත තත්ත්වයකට පත් වෙනව නම් කවුරු හරි එයා රටට ආදරය කරන මිනිස්සු වෙන්න බෑනේ. රටක් හැටියට අද දවස අපට ඉතාම සුබවාදී දවසක්. ඒ සුබවාදී දවසේ කොටුව දුම්රිය පොළ ඉදිරිපිට මහා ගැටුමක්. පොලිසියත් ගුරුරුණුත් අතර මහා ගැටුමක්. ජනතා විමුක්ති පෙරමුණ මේ ගැටුමට නායකත්වය දෙනවා. ගැටුම යන අතරේ කඳුළු ගහස් යන අතරේ අපේ ජංගම දුරකථනයට SMS එකක් එනවා. පැරිස් සමාජයේ අද ප්‍රංශයේ පැරිස්ටුවර US බිලියන 5.8 ණය ගිවිසුමේ අවසන් එකගතාවයට පැමිණලා ගිවිසුම අත්සන් කරයි කියලා. ඒ ණය ප්‍රතියෝගගත කරන ගිවිසුම අත්සන් කරන දවසේ තමයි ජනතා විමුක්ති පෙරමුණ මෙතෙක් කොළඹට වැඩිම සෙනඟ ගෙනෙලා පොලිසියත් එක්ක ගැටුමක් ඇති කරගෙන මිනිහක් මරාගෙන අද රටට වෙනස් පණිවිඩයක් ගෙනෙන්න උත්සාහ කරපු මොහොත. මේ රටේ සිහින ජනාධිපතිතුරු දෙන්නෙක් අපි පහුගිය කාලේ දැක්කා. සජිත් ප්‍රේමදාස සහ අනුර කුමාර දිසානායක. හැබැයි මේ කිසි කෙනෙකුට මේ රටේ ආර්ථිකය ගොඩ ගන්න වැඩපිළක් තිබ්බද? මේගොල්ලන්ට හැමදාම තින්නේ විසිල් විතරයි බල්ටි නෑ. ජනාධිපතිතුමා මේ වැටුප් විෂමතාව සම්බන්ධ සොයා බලන්න කමිටුවක් පත් කරලා තියෙද්දි ඒ කමිටුව හරහා සුභවාදී පිළිතුරක් ලැබෙනවායි කියලා දැන දැන මේ වැඩවර්ධන රැල්ලක් කරන්නේ එක මේ ප්‍රංශයේ සම්මුතිය හරහා මේ රටට ලැබෙන්න තියෙන වරප්‍රසාදය පීන කරන්නත් මේ රට ආරාජික කරලා ආර්ථික වශයෙන් නැවත කඩාවැට්ටලා ඒගොල්ලන්ගේ න්‍යායපත්‍ර ක්‍රියාත්මක කරන්න කියන එකත් අපිට තේරෙනවා. අපි අවුරුදු දෙකක් ආපස්සට බලනකොට මේ රටේ ජනතාව තුළ විශ්වාසයක් මතයක් ගොඩ නැගිලා තියෙනවා රනිල් තමයි මිනිහා කියලා. මේ අතර ජනාධිපතිවරයා අද ජාතිය අමතා සිදු කරන විශේෂ ප්‍රකාශය සම්බන්ධයෙන් ආණ්ඩුව විසින් ප්‍රචාරණ කටයුතු සිදු කර තිබුණේ ආරංචිය සුබයි යන ශීර්ෂය යොදා ගනිමින්. කෙසේ වෙතත් කොළඹ ඇතුළු ප්‍රධාන නගරවල එම ශීර්ෂයෙන්ම පොහොට්ටුවෙන් ජනාධිපතිවරණයට අපේක්ෂකෙක් ඉදිරිපත් වෙන බව හැඟවෙන පෝස්ටරයක් ප්‍රදර්ශනය කර තිබූ අයුරු දක්නට ලැබුණා. සුභපණිවිඩය කියලා පොහොට්ටු වෙනුත් අපේක්ෂකයෙක් එනවා කියලා ඒක සුභාරංචි කියලා උන් කියනවා. ඒ පෝස්ටර් එක කැලෑ පෝස්ටර් එකක් වෙනත් පාර්ශ්වයක් විසින් ගහපු පෝස්ටර් එකක්. පොහොට්ටුවෙන් අපේක්ෂකෙක් දාන්න තීරණය කළා නෑ. මම පොහොට්ටුවේ සමාජිකයෙක්. පොහොට්ටුව සහයෝගය දෙන්න දිනන අපේක්ෂකයෙක්. අද දෙරණ YouTube නාලිකාව. YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.